පොසොන් පුර පසළොස්වක පොහෝදා මිහිඳු මහරහතන් වහන්සේ විසින් දේවානම්පියතිස්ස රජතුමාගෙන් ඇසූ අඹ පැනය. මහරජ, මේ ගස කුමක්ද? ස්වාමීනි, මේ අඹ ගසකි. මහරජ, මේ අඹ ගස හැර වෙනත් බොහෝ අඹ ගස් තිබේද? ස්වාමීනි, මේ අඹ ගස හැර වෙනත් බොහෝ අඹ ගස් ඇත. මහරජ, මේ අඹ ගසද වෙනත් අඹ ගස්ද හැර වෙනත් ගස් තිබේද? ස්වාමීනි, වෙනත් බොහෝ ගස් ඇත. ඒත් ඒවා අඹ ගස් නොවේ. මහරජ, වෙනත් අඹ ගස්ද අඹ නොවූ ගස්ද හැර තවත් ගස් තිබේද? ස්වාමීනි, ඇත. ඒ මේ අඹ ගසයි. මහරජ, ඔබට ඥාතීහු සිටිත්ද? ස්වාමීනි, බොහෝ ඥාතීහු ඇත්තාහ. මහරජ, ඔබට ඥාතීහු හැර වෙනත් ඥාති නොවන අය සිටිත්ද? ස්වාමීනි, ඥාතීන්ට වඩා ඥාති නොවන බොහෝ අය සිටිති. මහරජ, ඔබගේ ඥාතීහුත් ඥාති නොවන අයත් හැර වෙනත් කිසිවෙක් සිටීද? ස්වාමීනි, සිටිත්. ඒ මමම වෙමි. මේ බලන්න මට ඉතින් එකම දරුවා.